Hello guys, ඉතින් මොනවද ගන්නේ අද ඉතින් ගෙන සුපිරි සුපිරි ගේම් එකක්. මේ ගේම් එක නම තමයි Slow Mo Run, Slow Mo Run කියන ගේම් එක. ඒ ගේම් එක සුපිරි ගේම් එකක්. ඔයගොල්ලෝ ගහලා ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඔයාලා තියෙන්නේ මෙයාව දැන් ඔහොම උඩට නං ගන්න. අර පන්න නැද්ද මං අර කැඳ පිටද බං ඉන්නේ. හරි හරි නැංගුවා. දෙන්නෙක් ඉස්සරහින් ඉන්නවා. කොහොම මෙයාට අපි ගහන්න ඔන්න බලන්න. ආ කොහොමද? දෙන්නම් මෙයාටත් ඉඳා. අම්මා කොහොමද ගැම්ම? ඔන්න මෙතන මේක බේරලා යන්න ඕන. ටක් ගාලා අම්මට සිරි. ආපස්සට ගන්නත් පුළුවන් මේක. ඔන්න ඔන්න මම යනවා, ඔන්න මම යනවා. ඔන්න මං ගියා. කොහොමද ගැම්ම? ඉන්න ආයි පාර ඔන්න හා මේ යෝධ එක්කෙනා මෙයාත් එක්ක ෆයිට් කරලා බලමු. ඔන්න දෙනවා දෙනවද? කොහොමද? කොහොමද නියමයි? කොහොමද අපි දුවලා ගිහින් හෙලිකොප්ටර් එක නැං ගන්න ඕන. නැං ගන්න නැං ගම ඔන්න මෙතන උත්තන්න. ඔන්න දොනු මෝරක් දෙමු චුට්ටක්. නියමයි. එයාටත් දුන්නා. සුපිරි සුපිරි. ඔන්න මේක අවදානම් ගේම් එකක්. ඉදා. කොහමද? ස්ලෝ මෝ රන් එකේ සුපිරි එකක් නෑ තමයි. Oh no. ඉදා. කොහොමද කරකැවිල්ල? Slow mo unlocked. Unlock වුණා කමක් නෑ යකෝ මම දාන්නේ එයා නටනවා. ඔන්න ඉතින් බොස් කෙනෙක් එක්ක ගහන්න ඉඳකින් අර ඔය බොස්ට මම නෙරලා දෙනවා. පිරියට කොහොමද? දෙන්නම් මෙයා දැන් දෙන්න වැඩ. Oh no. නියම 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 ගේම් ප්ලේ එකක් තමයි මේක නම්. කට්ටිය ගහලා බලන්න සුපිරියක් තමයි. කට්ටියට පුළුවන් මේ වගේ ගේම් ගහන්න. ගහමු ගහමු මේකත් ප්ලේ කරලා බලමු. අන්න ඉතින් මට කියලා වුණා. යන් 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 යන්. මේක පාත් වෙනකන් ඉන්න. ඔන්න ගියා. ඔන්න ගියා. ඔන්න ගියා. හරි. මෙතනට නම් ගන්න, මෙතනට නගින්න, මෙතනට, මෙතනට. හරි, එයා එතනට නැංගා. ඔන්න ඉතින් මට සාක දුන්නා නේද? ගණන් ගන්න එපා ගයිස්. ඔව් හෙඩ් ෂොට් එකක් දුන්නා ඉතින් අතින්ම. නියම අම්මට සිරි වැදුනා නේද සුපිරි තැනකට. දුන්නා ජය වේවා. හූ. බලමු මේකත් එක්ක ඔන්න දැන් දුන් වායෝ කෙනෙක් ඉන්නවා මට. කොහොමද ඒක? අන්න ඒක තමයි වැදුනේ. ඔව් හිතලා බලන්න අපි බේරමු. හරි ඔන්න ඉතින් මං බේරන ආකාරය. කොහොමද බේරන විදිය? ඔන්න ඉතින් තුන් දෙනාටම යන්න යන්නේ. කොහොමද ඒක? දුන්නා. දුන්නා. අපි මේකත් ගහලා බලමු. 120 ඉන්නේ ගයිස් ඉතින්. ඔන්න ආ කොහොමද මම ඉතින් අලුත්ම ලතාවට ගහන්නේ, ලතාවට. ලතාවට ගහන ඔන්න බලන්න. එන්න මෙයා විලි මග දිග අපි ගෙනියනවා යනවා. ඒක වාසේ චාරන්න එපා. පොල්ල පොල්ලකින් දැන් දඩි බාන්නේ. ආ. ඒ පාර තව බොරු උඹ යන්න. අන්න ඉතින් මේක දිගේ නැගලා යනවා හරි. හිමීට හිමීට එන්න ඔයා, හිමීට එන්න. ටක් ටක් හිමීට ඇවිල්ලා දුන්නා මචං ඉතින් ඒකත්. ඒකත් ගාලම් බලමු. හිමීට එන්න, හිමීට එන්න, හිමීට එන්න, හිමීට එන්න, හිමීට එන්න, හිමීට එන්න. කොහොමද වැඩ? හෙඩ්ෂොට් අම්මට කෑවා සුපිරියට. මේකත් ගහලා බලමු මේ මම බෝලයක්. ඔන්න. හරි පැන්න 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 අයියෝ කියලා වුණා. හරි හරි දින දින නියමයි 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 පොලි ඔන්න ඉතින් මේ ඔව්. ආ නියම අන්න පොලිසියෙන් එනවා දුවගෙන. හරි පැන්නා. හරි නියමයි. නියමයි ඒකිනුත් බේරුණා. අන්න ඉතින් අර දුවුවා. යන්න බෝලකින් ගැහැව්වා. තව ටීම් එකක් එක්ක තමයි මේ ගහන ටම් පට්ටන් ඩි කබුන්. අය වැදුනා එයාටත් සුපිරි සීරියස්ලි කම්මට චම්මට සිරි කෑවා කෑවා. අන්න ඉතින් ආතල් වැඩක් තමයි. මම යන්නම් මචං. දැන් මට මේ ප්ලේ කරලා ඉතින් කට්ටිය ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් එකක් කමෙන්ට් එකක් ෂෙයා පාරකුත් දාන්න ඕන මේක. වැඩක් නෑ මචං ඉතින් අපි ගියා.